Samurai Language.com කොනිචිවා මිනාසන් සුබ දවසක් යාළුවනේ. ඔන්න අදත් ඔයාලත් එක්ක මම අලුත් පාඩමකින් හමු වෙනවා. ස්පෙෂල් නියොංගෝ කයිවා නැතිනම් දිනපතා ජපන් සංවාද පාඩම තුලින් අදගෙන එන පාඩම තමයි ඔබ බොන්න කැමතිද? Would you like to drink osake o nomimasu ka? Osake o nomimasu ka? ඉතින් අද පාඩම ජපානයේදී නම් ඉතාමත්ම වැදගත් පාඩමක්. ජපානයට ආවොත් මොකද ඔබ යාළුවන් සමග ඔබ එළියට යද්දී ඔබ කෑමකට යද්දී අනිවාර්යෙන් ජපානයේ නම් මේ සකේ කියන දේ නැත්තම් අපි කිව්වොත් මත්පැන් පානය ඉතාමත්ම සුලභයි. ඉතින් මෙහිදී ජපන් භාෂාවෙන් ඔබ මේ හා බැඳුණු සංවාද දැනගැනීම ඉතාමත්ම වැදගත්. ඉතින් මේවා එදිනදා ජපන් සංවාද වලට අනුකූලව තමයි සිදුවෙන්නේ. ඉතින් එදිනදා ජීවිතයේ මේ දේ සුලභව සිදුවෙන නිසා මේකත් දැනගැනීම ඉතාමත්ම වැදගත්. ජපන් භාෂාවෙන් ඒ අවස්ථාවේදී අපි කොහොමද ජපන් භාෂාව සරලව භාවිතා කරන්නේ කියන එක ගැන අද සාකච්ඡාවට බඳුන් කරමු. එහෙනම් යාළුවනේ මගේ channel එක subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එක click කරන්න අමතක කරන්න එපා. අලුත් වීඩියෝ එකක් ආපස්සෙන්ම ඔයගොල්ලන්ට දැනගන්නට පුළුවන්. අනිවාර්යයෙන්ම ජපන් භාෂාව කතා කරන්නට කැමති අයට ඉතාමත්ම සරලව තමයි මේ පාඩම් මාලාව දිගහැරෙන්නේ. එහෙනම් යාළුවනේ channel එක subscribe කරලා පාඩමට එකතු වෙන්න. right එහෙනම් ඔබ බොන්න කැමති මොනවද? What would you like to drink? කියන එක තමයි අපි මුලින්ම අද සරලව අපේ පාඩම පටන් ගන්නෙ මෙන්න මේ වාක්‍යයෙන්. ඔබ බොන්න කැමති මොනවද? අපි කීප දෙනෙක් එකට ඉන්නකොට නැත්තම් අපෙන් අහන්නට පුළුවන් ඔබ බොන්න කැමති මොනවද? නැත්තම් අපිට අහන්න වෙන කාගෙන් හරි ඔබ බොන්න කැමති මොනවද කියන එක. ඊටාත්ම සරලව අපි කොහොමද මේක සරලව ජපන් භාෂාවෙන් අහන්නේ? නනි ඕ නොමිනි නරිමස්කා? නනි ඕ නොමිනි නරිමස්කා කියලා තමයි අපි සරලව ඔබ බොන්න කැමති මොනවද කියන අදහස අපි මෙන්න මේ විදිහට තමයි නනි ඕ නොමිනි නරිමස්කා. ඔබ බොන්න කැමති මොනවද කියන එක මේ විදිහට තමයි සරලව අපි ජපන් භාෂාවෙන් අහන්නේ. නනි ඕ නොමිනි නරිමස්කා. ඒ විදිහට තමයි අපි සරලව ජපන් භාෂාවෙන් ඔබ බොන්න කැමති මොනවද කියලා අපි සාදයක දී වගේ අවස්ථාවලදී අහන්නේ. බලමු දෙවෙනියට ඔබ මත්පැන් පානය කරනවද? ඔබ මත්පැන් පානය කරනවද? Do you drink alcohol? කියන එක අපි කොහොමද සරලව ජපන් භාෂාවෙන් අහන්නේ? මේකත් ඉතාමත්ම වැදගත්. අපි සරලව කොහොමද අහන්නේ? ඔසකේ වා නොමිමස්ු කා? ඔසකේ වා නොමිමස්ු කා? කොහොමද අහන්නේ ඔසකේ වා නොමිමස්ු කා? ඉතින් සරලව ඔබ ජපන් භාෂාව අද වෙනකල් මගේ පාඩම් වලට සම්බන්ධ වෙලා තියෙනවා නම් යම් තාක් දුරකට ජපන් භාෂාව ඔබට හැසිරිය හැකි කියලා මම හිතනවා. ඉතින් මේක ඉතාමත්ම සරලයි. ඔසකේ වා නොමිමස්ු කා කියලා අපි අහන්නේ ඔබ ඇල්කොහොල් බොනවද? නැත්නම් ඔබ මත්පැන් පානය කරනවද කියන එක මේ විදිහට තමයි අපි සරලව ජපන් භාෂාවෙන් අහන්නේ. ඊළඟට බලමු අපි මම රාත්‍රී ආහාරය සමග වයින් වීදුරුවක් ගන්නවා කියන අදහස. අපි සාමාන්‍යයෙන් එහෙම කියනවානේ. ඒ වගේ අවස්ථාවලදී අපි කොහොමද මේක කියන්නේ? I have a glass of wine with dinner කියන එක කොහොමද අපි සරලව ජපන් භාෂාවෙන් අහන්නේ? අපි කොහොමද කියන්නේ? ඉතින් සාමාන්‍යයෙන් එදිනදා ජීවිතයේදී මෙහෙම කියන අහන අවස්ථාවල් තියෙනවා. ඒක කියන්නේ මේ විදිහට සරලව ජපන් භාෂාවෙන්. යූෂොකුනි වයින් ඕ ඉප්පයි නොමිමස්. යූෂොකු කියන්නේ රාත්‍රී ආහාර වේලට දිනේක නැත්තම් වයින් ඕ ඉප්පයි. ඔයගොල්ලෝ දන්නවා ද්‍රවයන් මිනුම් ලබන්නේ ඉප්පයි නිපයි සම්පයි කියන ආකාරයට. ඉතින් මෙහි වයින් කියන අදහස නිසා අපි ඉප්පයි එක වීදුරුවක් බොනවා කියලා තමයි මෙතනින් කියන්නේ. ඊළඟ බලමු අපි ඔබ කැමති රතු වයින් වලටද නැත්නම් සුදු වයින් වලටද? Do you prefer red or white wine? කියලා අපි කොහොමද සරලව ජපන් භාෂාවෙන් අහන්නේ? තාමත්ම වැදගත්. ඒක බලන්න කොහොමද ඒක අහන්නේ? අකාතෝ ශිරෝ どちらの方が好きですか? 赤と白
දොචිරානු හෝගා සුකි දෙස්කා? රතු සහ සුදු වලින් දොචිරානු. ඔයා කොමකට මොනවටද කැමති? රතු වයින් වලටද සුදු වයින් වලටද? කියලා අහන්නේ මේ විදිහට තමයි අපි සරලව ජපන් භාෂාවෙන්. අකාතෝ ශිරෝ. දොචිරානු හෝගා සුකි දෙස්කා? ඊළඟ බලමු අපි මම කැමති සුදු වයින් වලට. I prefer white wine. අපිට එහෙම කියන්න වෙනවා අර වගේ ප්‍රශ්නයක් අහපුවමනේ. කැමති මොනවටද? මෙයා කැමති සුදු වයින් වලට. අපි කොහොමද ඒක සරලව ජපන් භාෂාවෙන් කියන්නේ? ශිරෝ වයින් නෝ හෝගා සුකි දෙස්. ශිරෝ වයින් නෝ හෝගා සුකි දෙස්. රතු නම් අකා වයින් හෝගා සුකි දෙස්. කියලා තමයි අපි සරලව ජපන් භාෂාවෙන් කියන්නේ. අපි කැමති නැත්තම් ශිරෝයි වයින් හෝගා සුකි ජනයි දෙස්. කියන්නේ මම සුදු වයින් වලට නම් කැමති නැහැ කියන අදහස් තමයි මේ විදිහට ප්‍රකාශ කරන්නේ. එතකොට ඔයගොල්ලෝ මතක තියාගන්න හොඳටම හෝගා නම් කියන අදහස් තමයි හෝගා කියලා කියන්නේ. ශිරෝයි වයින් හෝගා සුකි දෙස් කියලා තමයි අපි සරලව ඒ අදහස් කියන්නේ. ඊළඟ බලමු අපි ඔබ නිතර මත්පැන් පානය කරනවද කියලාත් අපි සාමාන්‍යයෙන් අහනවා. Do you go out drinking often? අපි කොහොමද සරලව ජපන් භාෂාවෙන් මේ අදහස අපි සරලව කියන්නේ? බලමු කොහොමද කියන්නේ කියලා. යොකු සොතෝයේ නොමිනි ඉකිමස්කා? යොකු සොතෝයේ නොමිනි ඉකිමස්කා? සොතෝයේ එළියට බොන්න යනවද කියන අදහස තමයි මෙතනින් කියන්නේ. ගොඩක් වෙලාවට ඔයා එළියට බොන්න යනවද? ඊළඟ බලමු අපි සතියකට රෑ 2-3ක් යනවා. කියන්නේ එළියට බොන්නට යනවා. නැත්නම් සතියකට රෑ 2-3ක් බොනවා කියන අදහස. We go 2 or 3 night a week. අපි කොහොමද අපි ඒක සරලව ජපන් භාෂාවෙන් කියන්නේ? ශුනි නිබංකා සම්බංකා ඉකිමස්. ශුනි නිබංකා සම්බංකා ඉකිමස්. කියන්නේ සතියකට 2 සැරයක් 3 සැරයක් විතර එළියට බොන්නට යනවා කියන අදහස තමයි මෙතන කියන්නේ. බන් කියන්නේ රාත්‍රියට. එතකොට මේ අදහස මේ විදිහට තමයි අපි කියන්නේ. ඊළඟට බලමු අපි එකට ළඟදී බොමු. එහෙනම් අපි එකට එකතු වෙලා ළඟදී බොමු. Let's have a drink together soon. කියන අදහස කොහොමද අපි සරලව ජපන් භාෂාවෙන් කියන්නේ? අපි බලමු කොහොමද කියන්නේ කියලා. සොනෝචි ඉෂොනි නොමිමෂෝ. සොනෝචි ඉෂොනි නොමිමෂෝ කියලා තමයි අපි සරලව ජපන් භාෂාවෙන් ඒ අවසාන අදහස කියන්නේ. සොනෝචි ඉෂොනි නොමිමෂෝ. ඊළඟට බලමු අපි ඔබ තවත් බියර් එකක් කැමතිද? නැත්නම් බියර් එකක් බොනවද? Would you like another beer? අපි කොහොමද සරලව ජපන් භාෂාවෙන් කියන්නේ? මෝ බීරුවෝ ඉකාගා දෙස්කා? මෝ බීරුවෝ ඉකාගා දෙස්කා කියලා තමයි අපි ඔබ තවත් බියර් එකක් බොනවද? ඔබ බියර් තව එකක් ගන්නවද කියන අදහස අපි ප්‍රකාශ කරන්නේ. මෝ බීරුවෝ ඉකාගා දෙස්කා? ඊළඟට බලමු අපි ඔබ තව වයින් ටිකක් කැමතිද? නැත්නම් වයින් එකක් බොනවද? Would you like some more wine? ඔබ වයින් ටිකකට කැමතිද? අපි කොහොමද සරලව ජපන් භාෂාවෙන් අහන්නේ? වයින් නෝ මෝ සුකොෂි ඉකාගා දෙස්කා? වයින් නෝ මෝ සුකොෂි ඉකාගා දෙස්කා? ඔබ පොඩ්ඩක් තව වයින් බොන්න කැමතිද? අපි ඒ අදහස මේ විදිහට තමයි අහන්නේ. වයින් නෝ මෝ සුකොෂි ඉකාගා දෙස්කා කියලා තමයි අපි අහන්නේ. ඊළඟට බලමු ඔබ බොන්නේ නැති අවස්ථාවන් වලදී when you don't drink ඔසකේ ගා නොමනයි තොකි කොහොමද අපි භාෂාව භාවිතා කරන්නේ? මම බොන්නේ නැහැ. I don't drink. වතසි වා ඔසකේ ඕ නොමිමසෙන්. වතසි වා ඔසකේ ඕ නොමිමසෙන්. මම බොන්නේ නැහැ කියන අදහස මේ විදිහට තමයි සරලව ජපන් භාෂාවෙන් කියන්නේ. වතසි වා ඔසකේ ඕ නොමිමසෙන්. ඊළඟ බලමු අපි මම බොන්නේ නැහැ තවත් ආකාරයෙන් කියන්න කොහොමද කියලා. I don't drink. වතසි වා ඔසකේ ඕ යරිමසෙන් කියලාත් අපිට මේ විදිහටත් කියන්නට පුළුවන් ඒ අදහස. ඊළඟ බලමු බීම මට හොඳ නෑ. මගේ ඇඟට හොඳ නෑ. I am light drinker. අපි කොහොමද ජපන් භාෂාවෙන් කියන්නේ? වතසි වා ඔසකෙනි යොවයි නොදෙස්. වතසි වා ඔසකෙනි යොවයි නොදෙස්. යොවයි කියන්නේ ඔසකේ නැත්තම් මත්පැන් පානය කරද්දී මගේ ඇඟ දුර්වල වෙනවා කියන අදහසට. ඊළඟට බලමු අපි රතු වයින් වලට වඩා සුදු වයින් වලට මම කැමති. අපි කොහොමද මේක සරලව ජපන් භාෂාවෙන් කියන්නේ? වතසි වා අකා වයින් තෝ සිරෝ වයින් නෝ හෝගා සුකි දෙස්. මම රතු වයින් වලට වඩා සුදු වයින් වලට කැමති. වතසි වා අකා වයින් යොරි කියන්නේ වඩා
ශිරෝයි වයි නෝ හෝගා සුකි දෙස් කියන අදහස මේ විදිහට තමයි අපි සරලව ජපන් භාෂාවෙන් කියන්නේ. I prefer white wine to red wine. එසේ නම් යාළුවනේ ඔන්න අද පාඩමත් අපි අවසන් කරා. ඔබ බොන්න කැමතිද? ඔසකේ ඕ නොමිමස්කා කියන පාඩම තමයි අපි අද ඔයගොල්ලන්ට ගෙනාවේ. ඉතින් මේ පාඩම ඉතාමත්ම සරල පාඩමක්. නමුත් මේක ජීදිනදා ජීවිතයේදී බොනවා නම් බොන්නේ නැති අයට උනත් කමක් නැහැ. මේක වැදගත්. මොකද ඒ අවස්ථාවන් වලට ඕගොල්ලන්ට මුහුණ පාන්නට එනවා. ඉතින් ඒක නිසා මගේ පරණ පාඩමුත් බලන්න අමතක කරන්න එපා. හොඳට බලලා ලේසියෙන් කතා කරන්න පහසුවෙන් කතා කරන්න ඉගෙන ගන්න. එක දිගට රැඳී ඉන්න මගේ channel එක subscribe කරන්න. ඒ වගේම තමයි මගේ අනෙක් channel එක ජපානය ගැන කියවන තබිද්දා කියන channel එක ඔයගොල්ලන් කැමති නම් බලලා subscribe කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එකට යටින් තියෙන description box එකේ link එක දාලා තිනවා. ඔයගොල්ලන් ගිහිල්ලා බලලා ඒකටත් කැමති නම් support එකක් දෙන්න. එහෙනම් යාළුවනේ අලුත් පාඩමකින් ලබන සතියේත් හමු වෙනතුරු සියලු දෙනාටම ජපන් භාෂාව හොඳින් කතා කරන්න හැකියාව කියලා මම ප්‍රාර්ථනා කරනවා. සියලු දෙනාටම ජය.